ඊට පස්සේ ආයි සුරේෂ් අහලා තියෙනවා ජම්ප් R1 V2 mini එක remote distance එක FARSky D16 වලින් කනෙක්ට් කරන්නේ ELRS වලට ගියොත් ELS වුණොත් 15000ක් විතර යනවා. ඔය ඉතින් ELRS කියන්නේ වෙනම කතන්දරයක්. ඒක 2.4 GHz උනාට ඒකේ සිග්නල් ට්‍රාන්ස්මිෂන් කතන්දරේ වෙන්නේ long range විදියට. ඒක වෙනස්. ඒක වෙනම ප්‍රොටෝකෝල් එකක්. අපි දැන් ওই 2.4 normal ඒවා කියන්නේ ඒක full range එක සාමාන්‍යයෙන් open area එක. මම කියන්නේ කාන්තාරයක වගේ නම් කිලෝමීටර් 2ක් වගේ යන්න පුළුවන් කියලා කියනවා. ටෙස්ට් කරලා නැහැ මම හිතන්නේ කට්ටියනේ. කොහොමත් ඒක නිකන් ඕපන් ඒරියා එක මීටර් 700ක් කිලෝමීටරයක් තමයි උඩරිම ආ ගන්න පුළුවන්. ඉතින් අර ඩයිවර්සිටි රිසීවර් එකක් තියෙනකොට අර ඉස්සෙල්ලා ප්‍රදීප් කිව්වා වගේ ඇන්ටනා දෙකත් එක්ක ඩයිවර්සිටි රිසීවර් එකක් තියෙනකොට එක ඇන්ටනාවකට සිග්නල් රිසීව් වුනේ නැත්තත් අනිත් එකට රිසීව් වෙන්න තියෙන ඉඩකඩ වැඩි. මොකද අපි ඩ්‍රෝන් එකට හයි කරන ඩ්‍රෝන් එක කාබන් ෆයිබර් හරහා සිග්නල් ගමන් කරන්නේ නැත. එතකොට ඔයාගේ ඩ්‍රෝන් එකට ඇන්ටනාව වැහුණත් රිසීවර් එකේ සිග්නල් ලොස්ට් වෙලා වැටෙන්න පුළුවන්. ඒ හේතුව නිසා ඩයිවර්සිටි රිසීවර් එකට යන එක වඩා වටිනවා. ELRS යන්න පුළුවන් නම් හොඳයි. මම කාලෙත් එක්ක හල්ලි එකතු කරලා කියාට කමන්නේ නැහැ. ඒ අර මම ඉස්සෙල්ලා කිව්වා මේ රිසීවර් එක කියන්නේ ඒකත් FRP රිසීවර් එකක්. රේඩියෝ මාස්ටර් R81 කියලා කිව්වේ. ඒක ඩයිවර්සිටි එන්ට්‍රන්ස් එක ඒක මේ ඒකට ELRS ඕනේ නැහැ. ඒකට ELRS ඕනේ නැහැ මේ ඒක කෙලිම කියන්නේ FRP වලටම කනෙක්ට් කරන්න පුළුවන්. ජම්පර් T-Lite එකක් තියෙන්නේ ඒකේ ELRS නැහැ. ELRS තියෙනවා. ජම්පර් T-Lite එකට සයිස් කරන්න පුළුවන් ELRS මොඩියුල් එකක් තියෙනවා. මේ අපි ප්‍රදීප් පාවිච්චි කරන්නේත් ඒ වගේ මොඩියුල් එකක්. කොබා? ඒක වෙනම ඉතින් මේ වෙනම හයි කරගන්න ඕනේ. කියන්නේ ජම්පර් එකේ මෙන්නේ නැහැ. හැබැයි ජම්පර් මේ T-Lite දාලා තියෙන එකේ V2 එකේ කොහෙද වෙනවා ඉන්බිල්ට් ELRS නේ.